අද වීඩියෝ එක මූලික වශයෙන්ම සකස් කරලා තියෙන්නේ ඉංග්‍රීසි අලුතෙන් ඉගෙන ගන්න කෙනෙකුට. එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ආරම්භ කරපු කෙනෙකුට. ඔයාට සිංහලෙන් හිතන වාක්‍යයක් ඉංග්‍රීසියට හරව ගන්න බැරුව තාමත් දුක් වෙනවද? ඉතින් මම අද අරන් ඇවිල්ලා තියෙනවා ක්‍රම 8ක්. මේ ක්‍රම 8 භාවිතා කරලා ඔයාට පුළුවන් වෙයි ඔයාට අවශ්‍ය කරන සිංහල වාක්‍ය ඉංග්‍රීසියට හරවලා කතා කරන්න. ඉතින් මම ඉල්ලීමක් කරනවා වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේ ක්‍රම 8ත් එක්ක උදාහරණ 5 බැගින් උදාහරණ 40ක් අරන් ඇවිල්ලා තියෙනවා. ඒක නිසා වීඩියෝ එකට ලයික් එකක් දාගෙන අපි යමු වීඩියෝ එක බලන්න. පළවෙනි ක්‍රමේ තමයි පුරුද්දක් විදියට අපි එදිනෙදා ජීවිතේ කරන වැඩ අපිට පුළුවන් doodles පාවිච්චි කරලා කියන්න. මෙතන doodles කියන එකෙන් අදහස් වෙන්නේ verb එකේ කොටස් දෙකක්. අපි යමු උදාහරණයට ගිහිල්ලා බලමු කොහොමද doodles පාවිච්චි කරලා එදිනෙදා ජීවිතේදී අපි පුරුද්දක් විදියට කරගෙන යන වැඩ ඉංග්‍රීසියෙන් කියන්න කියලා. He drinks tea at breakfast. මෙතන මේ does වෙනුවට verb එක පාවිච්චි කරලා තියෙන්නේ. ඔහු තේ බොනවා හැමදාම උදේට උදේ කෑම ගන්නකොට. මේක දිනපතා කරන වැඩක් නිසා ඒ වගේම එක්කෙනෙක් නිසා අපි S එකතු කරලා තියෙනවා. He drinks tea at breakfast. ඔහු උදේ කෑමත් එක්ක තේ බොනවා. We catch the bus every morning. අපි හැමදාම උදේට බස් එකේ යනවා. මෙතෙන්දි කියන්නේ මේ බස් එක අල්ල ගන්නවා කියන එක නෙමෙයි. අපි බස් එකේ නැගලා යනවා මේ වෙලාවට කියන එක. We catch the bus every morning. අපි හැමදාම උදේට බස් එකේ යනවා. මේක හැමදාම කරන අපි සුපුරුදුව කරන ක්‍රියාකාරකමක්. She only eats fish. ඇය කන්නේ මාළු විතරයි. මේකත් එයා හැමදාම කරන දෙයක්. එයා මාළු ඇරෙන්න වෙන දෙයක් කන්නේ නෑ. මේකත් දිනපතා කෙරෙන ක්‍රියාවලියක්. ඉතින් මේක කියන්නේත් වර්තමාන කාලෙම තමයි. She only eats fish. They watch television regularly. TV බලන එකත් එයාලා හැමදාම කරන වැඩක්. මේ වාක්‍යයට අනුව එයාලා දිනපතාම TV බලනවා. They watch television regularly. He tries very hard. Tries කියන්නේ උත්සාහ කරනවා කියන එක. ඔහු හැමදාම උත්සාහ කරනවා. දිනපතාම මහන්සි වෙලා වැඩ කරනවා. ඔහු තදින් මහන්සි වෙලා උත්සාහ කරනවා කියන්නේ he tries very hard. ඔහු තදින් මහන්සි වෙලා උත්සාහ කරනවා. ඒ වගේම අපි මේ වෙලාවේ කරමින් ඉන්න වැඩ ගැන කියන්න අපිට පුළුවන් verb am is are පාවිච්චි කරන්න. අපි බලමු am is are පාවිච්චි කළා මේ වෙලාවේ කරමින් ඉන්න වැඩ ගැන කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්න කියලා. Children are going to school. ළමයි දැන් මේ වෙලාවේ පාසලට යමින් ඉන්නේ. Children are going to school. It is raining now. දැන් වහිනවා. මේ වෙලාවේ වහිමින් තියෙන්නේ. It is raining now කියන්නේ දැන් වහිනවා කියන එක. I am cooking pasta for lunch. මම දවල් කෑමට කන්න මේ වෙලාවේ පාස්ටා හදමින් ඉන්නේ. I am cooking pasta for lunch. The boys are playing in the park. කොල්ලෝ ටික පාක් එකේ එහෙම නැත්නම් ගාඩන් එකේ වෙන්න පුළුවන්. මේ වෙලාවේ සෙල්ලම් කරමින් ඉන්නේ. The boys are playing in the park. The baby is crying out loud. බබා මේ වෙලාවේ හයියෙන් අඬමින් ඉන්නේ. The baby is crying out loud. අපි කරලා ඉවර වෙච්ච වැඩ කියන did පාවිච්චි කරනවා. මෙතෙන්දී did කියන එකෙන් අදහස් වෙන්නේ verb එකේ past form එකක් අපි පාවිච්චි කරනවා කරලා ඉවර වෙච්ච වැඩ ගැන කියන අපි උදාහරණ බලමු. I saw a movie yesterday. මම ඊයේ ෆිල්ම් එකක් බැලුවා. see කියන එකේ past එක තමයි saw. I saw a movie yesterday. මම ඊයේ ෆිල්ම් එකක් බැලුවා. Last year I traveled to Japan. ගිය අවුරුද්දේ මම ජපානයේ සංචාරයක් කළා නැත්නම් ජපානයට ගිහින් ආවා. Last year I traveled to Japan. They sat at the beach all day. එයාලා මුළු දවසේම වෙරළේ ඉඳගෙන හිටියේ. They sat at the beach all day.
We talked on the phone for 30 minutes. අපි ෆෝන් එකෙන් විනාඩි 30ක් කතා කළා. මේක past එකෙන් තියෙන්නේ. We talked on the phone for 30 minutes. We waited for 1 hour. අපි පැයක් විතර බලාගෙන හිටියා. We waited for 1 hour. අපි සැලසුම් කරන්න එහෙම නැත්නම් අනාගතයේදී කරන්න හිතාගෙන ඉන්න වැඩ අපි will පාවිච්චි කළා තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. I will help you to do the project. මම ඔයාට ප්‍රොජෙක්ට් එක ව්‍යාපෘතිය නැත්නම් මොකක් හරි වැඩක් කරන්න උදව් කරන්නම්. I will help you to do the project. Ravin will come to our place. Ravin අපි ඉන්න තැනටයි නැත්නම් අපි ඉන්න ගෙදෙට්ටයි නැත්නම් මෙහෙටයි. Ravin will come to our place. We will watch a movie this Friday. අපි සිකුරාදට ෆිල්ම් එකක් බලන්න ඉන්නේ. නැත්නම් අපි සිකුරාදට ෆිල්ම් එකක් බලන්න හිතාගෙන ඉන්නවා. We will watch a movie this Friday. Kasun will be upset after hearing this. Kasun මේක ඇහුවට පස්සේ අවුල් වෙයි. Kasun will be upset after hearing this. They will be here in 2 hours. මේකත් අපි ගෙස් කරලා කියන්නේ යාලා පැය දෙකකින් විතර මෙහාට එන්න ඉඩ තියෙනවා. They will be here in 2 hours. අපි කරලා අවසන් නොවිච්ච වැඩ. එහෙම නැත්නම් අතීතේ කරන්න පටන් අරන් වර්තමානයේ ප්‍රතිඵල තියෙන වැඩ ගැන අපි have has වලින් තමයි කතා කරන්නේ. My sister has already made a big cake. Already කියන්නේ දැනටමත් කියන එක මගේ සහෝදරිය දැනටමත් ලොකු කේක් එකක් හදලා තියෙන්නේ. My sister has already made a big cake. She has gone to the library. ඇය පුස්තකාලයට ගිහින් ඉන්නේ. She has gone to the library. Dog hasn't drunk the water. බල්ලා තාමත් වතුර බීලා නැහැ. අපිට ඒක පේන්න තියෙනවා. Has not කියන එක තමයි කෙටි වෙලා තියෙන්නේ. Dog hasn't drunk the water. බල්ලා තාම වතුර බීලා නැහැ. I have known Mahesh since school. මම මහේෂ් දන්නේ ඉස්කෝලේ කාලේ ඉඳන්. I have known Mahesh since school. There has been an accident. අනතුරක් සිද්ධ වෙලා තියෙන්නේ. අතීත සිද්ධ වෙලා වර්තමානයේක පේන්න තියෙනවා. There has been an accident. ඉස්සර මේ වගේ වැඩ කළා තිබුණා. එහෙම නැත්නම් ඉස්සර මට මේ දේ තිබුණා. හැබැයි දැන් නැහැ. එහෙම දෙයක් ගැන කියන්න අපිට පුළුවන් had පාවිච්චි කරන්න. I had a good idea. මට හොඳ අදහසක් තිබ්බා. දැන් ඒක නෑ ඉස්සර හොඳ අදහසක් තිබ්බා. I had a good idea. I had a hard time. මට අමාරු කාලයක් තිබ්බා. දැන් නම් අමාරු නෑ. මට අමාරු කාලයක් තිබ්බා. I had a hard time. I had to walk home. මට ගෙදරට ඇවිදගෙන යන්න සිද්ධ වුණා. I had to walk home. She had met him before the party. ඇය ඔහුව හමු වෙලා තිබුණා පාටියකට කලින්. She had met him before the party. He had never played football until last week. මේ සිදුවීම් දෙකම තියෙන්නේ අතීතේ ගිය සතිය වෙනකන්. ඔහු ඊට කලින් කවදාවත් පාපන්දු සෙල්ලම් කරලා තිබුණේ නැහැ. He had never played football until last week. ඉස්සර පටන් අරන් තාමත් ඉවරයක් නැතුව කරන වැඩ. අතීතේ පටන් අරන් මේ වෙනකොටත් කරමින් ඉන්න වැඩ ගැන අපි කතා කරන්නේ have been එහෙම නැත්නම් has been පාවිච්චි කළා. Janit has been studying for 4 hours. Janit දැන් පැය 4ක ඉඳන් පාඩම් කරමින් ඉන්නේ. Janit has been studying for 4 hours. I have been trying to learn in the English language. මම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න උත්සාහ කරමින් ඉන්නේ. I have been trying to learn the English language. He has been spending too much money. ඔහු හුඟක් සල්ලි වියදම් කරමින් ඉන්නේ මේ වෙලාවෙත්. He has been spending too much money. I have been driving a car for 10 years. මම අවුරුදු 10ක ඉඳන් කාර් එකක් පදිනවා. I have been driving a car for 10 years. He has been going to the morning walk. ඔහු උදේට ඇවිදින්න ගිහින් දැන් මේ
මේ වෙලාවේ ඇවිදිමින් ඉන්නේ. He has been going to the morning walk. ඉස්සර පටන් අරන් ඉස්සර කාලෙම ඉවර වෙච්ච වැඩ ගැන අපි had been වලින් කතා කරනවා. She had been cooking food for 2 years. ඇය අවුරුදු දෙකක් තිස්සේ කෑම උයලා තිබ්බා. හැබැයි දැන් ඒ වැඩේ කරන්නේ නැහැ. She had been cooking food for 2 years. I had been reading books for 5 months. මම මාස 5ක් තිස්සේ පොත් කියවමින් උන්නා. I had been reading books for 5 months. My son had been studying hard during exams. මගේ පුතා මහන්සි වෙලා පාඩම් කළා විභාග කාලෙදී. My son had been studying hard during exams. Girls had been singing a song since 3 o'clock. ගෑනු ළමයි 3 ඉඳන් සින්දුවක් කියමින් උන්නා. Girls had been singing a song since 3 o'clock. I had been doing a job at a young age. මම රැකියාව කළා මම තරුණ කාලයේදී. ඉතින් මිත්‍රවරුනි next වීඩියෝ එකත් එක්ක ඉක්මනින් හමු යමු.